ඇත්තටම බොහොම සතුටු දවසක් අද මට සහ අපේ ටීම් එකට ඇත්තටම. මොකද දැඩි විශ්වාසයකින්, දැඩි සංයමයකින්, බොහොම හික්මීමකින් ඇත්තටම විශ්වාස ලෙස, ඇත්තටම කළුතර පීඩිත විශ්වාස ආයතන ලෙස අපි බලා හිටියා. මොකද අපේ සිහින සැබෑ කර ගැනීමේ දැඩි අභිලාෂයකින්. ඉතින් ඇත්තටම මේ සිහිනය අද මල්පල ගැන්විලා තියෙනවා. මට විතරක් නෙමෙයි, මේ අපි හැමෝටම, අපි ඉන්න මේ සියලුම ටීම් එකට. ඒක ඇත්තටම ප්‍රධානම ගෞරවය හිමි යුත්තේ අපේ ජීවන් කුරේ සර්ට. ඇත්තටම බොහොම සතුටුයි අපිට මේ අද සිහින සැබෑ කරගෙන රුමේනියා දේශයට නිර්මාණ කරන්න අපිට දුන්න ලොකු සපෝට් එක, ලොකු සහයෝගයට, ඒ වගේම තමයි කාර්ය මණ්ඩලය. ඇත්තටම බොහොම සුවසිය කාර්ය මණ්ඩලයක් ආයතන තුළ නිරන්තරයෙන්ම අපි සමග නිතරම නිරතුරුවම අපේ දේවල් අඩුපාඩු, අපේ දේවල් පිරිගන්වන්න, අපේ දේවල් සොයා බලමින් අපිට කටයුතු පිළිබඳව ගොඩක් ස්තුතිවන්ත වෙනවා කාර්ය මණ්ඩලයට. ඉතින් ආයතන ප්‍රධානීතුමා හැටියට ජීවන් කුරේ මහත්තයාට ඇත්තටම මමත් සහ මගේ ටීම් එක ඇත්තටම මේ ස්තුතිවන්ත වෙනවා මේ අපිට දුන්න සහයෝගය. ඉතින් මම ඇත්තටම බලාපොරොත්තු වෙනවා මේ ඉදිරියට එන්න ඉන්න අයටත් ඇත්තටම ආයතනය හරහා, විශ්වාස ආයතනය හරහා කළුතර පිහිටි පැමිණෙන්න රුමේනියා දේශයේ තමන්ගේ සිහින සැබෑ කර ගැනීමට මං ගොඩාක් බලාපොරොත්තු වුණා. ඇත්තටම මේ දේ ඉක්මනට සිදු වෙයි කියලා. ඒ විදිහට මං සිදු වුණා. ඇත්තටම සුවසේ කාර්ය මණ්ඩලයක් සමග සුවසේ ආයතනයක් එක්ක අපිට කටයුතු කරගෙන ලැබෙන ගැන ගොඩාක් ස්තුතියි. ආධුනිකයන්ටත් ඇත්තටම කියන්න තියෙන්නේ මේ පැමිණලා ආයතනයේ තමන්ගේ ජීවිත සැබෑ කරගන්න කියන එක තමයි අවසන් වශයෙන් කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි කාර්ය මණ්ඩලය සහ ආයතනයේ ප්‍රධානතුමාට අපිට මේ දුන්න සිහින සැබෑ කර ගැනීමට දුන්න සහයෝගය.